කෝ දැන් මුද්ද? අම්මට සිරි බඩු මාට්ටු. මං හිතන්නේ ගෙදර දාලා වෙලා. ආ පේනවනේ පේනවනේ. දැන් බැඳලා මාසයක් යනවා අතේ මුද්ද මාසයක් දාගෙන ඉන්න බෑ. ඒ කියන්නේ වෙන ගෑනු බලන් ඉන්න. මොවාර් මං ගැන කිසිම කැක්කමක් නෑනේ. දැන් බලන්න බැඳලා මාසයක් යනවා මාව අඩුම තරමේ පොඩක් එළියටවත් ගෙනිච්ච ඒත් නෑනේ. ඔයා මේ උදේ මම හදලා දෙන කෑම එක අරගෙන එළියට බහිනවා. ආයි මහ රෑ වෙද්දි ගෙදරට එනවා. කවුද දන්නේ මොනවද කරනවද කොහේ යනවද මොනවද දන්නේ කවුද දන්නේ? හරි හරි හරි. මේ හැමදේම කරන්නේ ගෙදර සල්ලි හම්බ කරන්න. අනේ හම්බ කරනවා හම්බ කරනවා හම්බ කර හරි හම්බ කරගෙන මට මොනවද වෙනකන් ගෙදරට ගෙනත් දීලා තියෙන කියන්නකෝ. ගෙදරට අරන් මේවා ගෙනත් තියෙනවා. කී ඒක එහෙම ඒක එහෙම තියෙනවා. මට කියලා මොනවද ගෙනත් දීලා තියෙන්නේ? මොකුත් ගෙනත් දීලා නෑ. අඩුම තරමේ ගෙදර ටීවී එකක්වත් තියෙනවා. ටීවී එකක්වත් නෑ. මට අඩුම තරමේ ෆිල්ම් එකක්වත් බලන්න. ඉස්සර ගෙදර හිටපු ගමන් මං කොච්චර හොඳට ෆිල්ම් බලාගෙන හිටියද ඉතින්. හරි හරි අපි ගෙදර යමු මං ෆිල්ම් එකක් පෙන්නන්නම්. අනේ ෆිල්ම් එක අනේ මේ ගෙදර ගිහලා තවස මාව ගෙදර තියලා කාලා කන යාළුවොත් එක්ක එහෙම ඇවිදින්න යන්න මේක හරියන්නේ නෑ. එක්ක මට දැන් ෆිල්ම් එකක් පෙන්නනවා. නැත්තම් මට තමුසේගෙන් ඩිවෝස් වෙන්න ඕන. ඩිවෝස් කරනවා මේ පොඩි දෙයට? ඔව්. හරි අපි යන්කෝ ෆිල්ම් එකක් බලන්න. කොහෙද? මං දන්න තැනක් තියෙනවා. අපි යන්. එන්න අපි යන්. මුසෙර ෆිල්ම් පෙන්නලා මගේ ජීවිතේම නාස්ති කරනවා යකෝ මේ ෆිල්ම් එකක් හින්දා. මේ යන් එන්න. යන්න. මල්ලි. ඔව් සර්. මේ ෆිල්ම් එකක් බලන්න පුළුවන් නේ? ෆිල්ම් එකක් බලන්න පුළුවන්. මං අර කැබින් එක ලෑස්ති කරලා දෙන්නද? අයියේ මේ මෙතන ෆිල්ම්ස් බලන්න විතරයිද පුළුවන්? ෆිල්ම්ස්? පිස්සුද රංගි? PS5 එකට අලුතෙන් ආපු ඕනිම ගේම් එකක් ඔයගොල්ලන්ට මෙතන ප්ලේ කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි. ඔයගොල්ලෝ කැමති කැරෝකේ එකක් දාන්න සින්දු කියන්න වගේම ඔයගොල්ලෝගේ බර්ත්ඩේ පාටි එකක් මෙතනම ගන්න පුළුවන්. ඔයාගේ කෙල්ල එක්ක හරි කොල්ලා එක්ක හරි නැත්තම් ඔයාගේ යාළුවොත් එක්ක ෆැමිලි එකත් එක්ක වුණත් ඇවිල්ලා මෙතන ඔයාලට ෆිල්ම් බලන්න පුළුවන්. මං බොයිෆ්‍රෙන්ඩ් එක්ක ආවේ. ඔන්න අපේ කොල්ල කෙල්ලෝ ටිකට ගෙනල්ලා දෙනවා සුපිරි ප්‍රයිවට් මූවි කැබින් එකක්. ඉතින් මෙතන කපල්ස්ලාට විතරක් නෙමෙයි ඔයගොල්ලෝ යාළුවන්ට ඒ වගේම පවුලේ අයට පවා ඇවිල්ලා එන්ජොයි කරන්න පුළුවන් සුපිරි තැනක් තමයි මේක. ඉතින් ඔයාලා මෙතනට ඇවිල්ලා Netflix වල ඕන ෆිල්ම් එකක් බලන්න පුළුවන්. තව PS5 ඕන ගේම් එකක් ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේම කැරෝකේ ප්ලේ කරලා සින්දු කියලා ඩාන්ස් කරලා මේ වගේ ගොඩක් දේවල් මෙතනට ඇවිල්ලා ඔයාලට කරන්න පුළුවන්. ඉතින් ලොකේෂන් තියෙන්නේ මවුන්ට් ලැවේනියා වල. ඔයාලට පුළුවන් GTK ලොන්ජ් කියලා Google එකේ සර්ච් කරොත් කෙලින්ම එන්නේ මෙතන ලොකේෂන් එක. ඉතින් රිසර්වේෂන් එක දාලාම එන්න මෙතන ගොඩක් බිසි තැනක්. ඉස්සර දේවල් පුළුවන්ද? මේ බබා අපි යන්ද? හා. හා යා. හම්බෝ. හරිනේ ෆිල්ම් එක බැලුවනේ දැන් ඉවරයිනේ. ඔව් කලින් මෙතනට ඇවිල්ලා තියෙනවා. මම? මම ඇවිල්ලා නෑ මම කොහොමද දන්නේ? එහෙනම් කොහොමද ඔයා මවුන්ට් ලැවේනියා වල තියෙන මේ තැන දන්නේ? ඔයා මෙහෙට එන්නේ නෑ. මවුන්ට් ලැවේනියා? මේ TikTok එකේ තිබ්බ මේ TikTok එකේ ෆේමස් මාර විදිහට මේ GTK launch කියන එක. ආ සර්. සර් මුද්ද. මුද්ද? මොන මුද්දද? සර් ඊයේ නංගිත් එක්ක ඇවිල්ලා ඉවරලා අර මුද්ද නැතිලා මුද්ද හොයලා තියන්න කියලා කිව්වේ. ආ නංගිද? ඒක තමයි තමුසේ නංගි ගෙදර ආවේ නැත්තේ නේද? ආ තමුසෙට මම.